අද මම ලස්සන තැනකට ආවා. ගොඩක් අය නොදන්න කතාවක් ඔයාට කියන්න. මේ තියෙන්නේ නුවර පැත්තේ මගේ යාළුවෙක්ගේ තාත්තා කෙනෙක් ළඟදි හදපු ගෙයක්. ඒත් දැන් හැටි පේනවනේ දිය සෙවලයි තැන තැන සවුත්තු වෙලා. පිටින් බැලුවාම හෙන පරණ ගෙයක් වගේ පේන්නේ. මං එහෙ යනකොට ඉතින් මගේ යාළුවා ගෙදර හිටියෙත් නෑ. මං ඉතින් එයාගේ තාත්තත් එක්ක පොඩි කතාවක් දැම්මා. ඒත් එක්කම මං අංකල්ගෙන් ඇහුවා ඇයි මේ ලස්සන ගෙයක් හදලා නඩත්තු කරන්නේ නැත්තේ කියලා. කොහේ කරන්නද පුතා මේ මිනිස්සු එක්ක කියලා පටන් ගත්තේ. තුන් හතර දෙනෙක්ටම කතා කරලා වැඩ වගයක් කරගන්න තියෙනවා එන්න කියලා. කෝල් කරාම අද එන්නම් කියනවලු හෙට එන්නම් කියනවලු මතක ඇති කාලෙකින්. ඊට මං එක්කෙනෙක් ඇඩ්වාන්ස් එකකුත් අරගෙන වැඩේ කරලා දෙන්නම් කියලා. කතාව ඉවර කරේ හරියට වැඩක් කරගන්න හරි කෙනෙක් නැති එක ලොකු ප්‍රශ්නයක් පුතා කියලා. ඒ කතාව නම් ඇත්ත. මටත් අවස්ථා කිහිපයක්ම ඔහොම ඒවා වෙලා තියෙනවා. නිකමට හිතලා බලන්නකෝ මහා රෑ නොදන්න පළාතක වාහනේ බ්‍රේක් ඩවුන් එකක් වෙලා නැවතුණා කියලා. එක්කෝ ඔයාට ළඟපාත ගෙයක් හොයන් යන්න වෙනවා. එහෙම නැත්නම් වාහනයක් එනකම් බලන් ඉන්න වෙනවා උදව්වක් ඉල්ලගන්න. ඔය මොකුත් ඕනේ නෑ. සරලව හිතන්නකෝ ගෙදර වතුර ලීක් එකක් වුණාම ඒක හරියට හදාගන්න කෙනෙක් හොයාගන්න කොච්චර අමාරුද කියලා. මේ ඔක්කොටම ප්‍රශ්නේ හරියට වැඩක් කරගන්න හරි කෙනෙක් නැතිකමටත් වඩා හරි කෙනෙක්ව ඔයා දන්නේ නැතිකම. ඒ ප්‍රශ්නේ තවදුරටත් ප්‍රශ්නයක් නෙමෙයි. දැන් ඔයාගේ අතේ තියෙන ෆෝන් එකෙන්ම ඔයාට ඕන සේවාව තෝරලා ඒ සඳහා සුදුසුකම් තියෙන ඔයාගේ ළඟම ඉන්න දක්ෂයෝ ටික බලා ගන්න පුළුවන් ප්‍රෝවෝ හරහා. කැමති සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්ව තෝරගෙන එයා කලින් වැඩ කරපු තැන්වල අය කියන හොඳ නරක මත ඔයාගේ වැඩේට හරියටම ගැලපෙනවද නැත්නම් වෙන කෙනෙක් තෝරගන්නවද කියලා ඔයාට තීරණය කරන්න පුළුවන්. සිකියුර් පේමන්ට් සිස්ටම් එක නිසා සල්ලි අරන් කෝල් ආන්සර් නොකර මිසිං වෙන්නත් බෑ. අදාළ සර්විස් එක සපයන්න ප්‍රොවයිඩර්ට තියෙන සුදුසුකම් ගැන ඔයාටම බලා ගන්න පුළුවන් ප්ලැට්ෆෝම් එක හරහා. ප්‍රෝවෝ එකෙන් මේ සිස්ටම් එක අඳුන්වලා දීලා තියෙන්නේ තීන්ත ගන්නයි වාහන හදන්නයි වතුර ලීක් හදන්නයි විතරක් නෙමෙයි. ඔයාගේ බිස්නස් එකේ පෝස්ට් එකක් ලෝගෝ එකක් හදාගන්න නම් ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා, ඉවෙන්ට් එක මතක හිටින එකක් කරන්න ඕන නම් ෆොටෝග්‍රැෆර්ස්ලා, ඉවෙන්ට් එක ලස්සන කරන්න ඕන නම් බැලුන් ඩෙකරේටර්ස්ලා, වීඩියෝ එකට වොයිස් එකක් ඕන නම් වොයිස් ඕවර් ආටිස්ට්ලා, බෝරින් පාටි එක නෙක්ස්ට් ලෙවල් කරන්න ඕන නම් DJස්ලා එක ක්ලික් එකෙන් බුක් කරගන්න පුළුවන්. මේ ඔක්කොම ඔයාට දෙන තනි ප්ලැට්ෆෝම් එක තමයි Provo. ඔයා Android phone එකක් නම් යූස් කරන්නේ. ඔයාට පුළුවන් Google Play Store එකෙන් Provo mobile app එක අදම ඩවුන්ලෝඩ් කරගන්න. ඔයා iPhone user කෙනෙක් නම් දැනට Apple App Store එකට ඇප් එක රිලීස් වෙලා නෑ. ඔයාට පුළුවන් අපේ වෙබ්සයිට් එක යූස් කරන්න provo.lk කියලා වෙබ් බ්‍රවුසර් එකේ සර්ච් කරලා. මේ වීඩියෝ එක ආසාවෙන් අන්තිම වෙනකම් බලන් ඉඳපු ඔයා ප්‍රොවයිඩර් කෙනෙක් නම්, ඒ කියන්නේ කිසියම් ක්ෂේත්‍රයක දක්ෂයෙක් නම් ඔයාට පුළුවන් Provo එක්ක එකතු වෙන්න.